Travelfreedom එකත් එක්ක අදත් අපි ඇවිල්ලා ඉන්නේ Kailasa. ඉතින් අපි අතට ගිහලා බලමු Kailasa එකේ මොනවද තියෙන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරන්න. අපේ Facebook page එකත් follow කරන්න. Instagram follow කරන්න. එනවා වීඩියෝ එක. Travelfreedom. ඔන්න Kailasa එක ඇතුළට අපි යනකොටම අපිට ඉන්දියාව ගියා වගේ feeling එකක් තමයි දැනෙන්නේ. කෑම ජාති ගොඩාක් තියෙන shops ගොඩාක් තියෙනවා. ඉතින් අපි හැම කෑම ජාතියක්ම try කරන්න බැරි වෙයි. අපි කීපයක් try කරලා බලමු. මෙතන තියෙන්නේ menus. මේ හැම shop එකකටම අදාළ menu එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතනින් අපිට select කරගන්නත් පුළුවන්. ගොඩක් ලොකු crowd එකක් අපි weekends වල ගියපු නිසා හිටියා. අපි Sunday දවසක තමයි ආවේ. ඉතින් ලස්සන ෆොටෝස් ගන්න, ලස්සන කෑම ජාති වල රස බලන්න මෙතනට එන්න පුළුවන් ඕන කෙනෙක්. මෙතන ලොකේෂන් එක ගැන කිව්වොත් ඩුප්ලිකේෂන් රෝඩ් එකේ තමයි මේක තියෙන්නේ, කමර්ෂල් බැංක් එක ඉස්සරහම. ඉතින් ඕන කෙනෙක්ට හොයාගන්න ලේසි. මැප් එකේ ගහලා Kailasa කියලා ගැහුවොත් අනිවාර්යෙන් මෙතන පෙන්නනවා. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම ලින්ක් එකක් දාලා තියන්නම් ඔයාලට හොයාගන්න ලේසි වෙන්න. ඉතින් මෙතන හැම shop එකක්ම open කරන්නේ හවස 6:00 පස්සේ. මුලින්ම අපි ස්මෝකින් මොජිටෝ එකක් තමයි try කරන්න ආවේ. මේ තියෙන එකේ menu එක අපි ගත්තේ ෆැෂන් ස්මෝකින් මොජිටෝ එක රුපියල් 750ක් වගේ තමයි වුණේ. ඉතින් අපි ෆැෂන් මොජිටෝ එක try කරන්න යන්නේ. ඔන්න ඊළඟට අපි try කරන්න ගියේ පානිපූරි. මෙතන flavors ගොඩාක් තියෙනවා. අපි try කරේ mix flavor එක. මෙතන පානිපූරි 7ක් තියෙනවා. අපිට මේකට ගියේ රුපියල් 750ක් විතරයි. පානිපූරි එක මාරම රසයි, ස්පයිසි, පැණි, ස්වීට්, ඒ අයිටම්ස් ඔක්කොම එකතු වෙලා තමයි මේ රහ එන්නේ. ඔයාලත් ඇවිල්ලා try කරන්න. ඊළඟට අපි try කරේ chicken කීසායි පරාට එක. මුලින්ම බිල් කරගෙන එන්න ඕනේ. ඇවිල්ලා ඒගොල්ලන්ට දුන්නාම ඒගොල්ලොන් උණුම chicken කීසායි පරාට පැක් එකක් අපිට දෙනවා කෙහෙල් කොලේ ඔතලා.
කෙහෙල් කොලේ දිග අරගන්න බැරි තරම්ම උණුයි. පිච් අතින් කඩන්නත් බෑ තරමටම පිච්චෙනවා උණු උණුවෙන් තියෙන්නේ. ඉතින් අපි දැන් try කරන්නයි යන්නේ. ඇත්තටම මාරම රසයි. ඉතින් ඔයාලත් ඇවිල්ලා අනිවාර්යයෙන්ම try කරන්න ඕන එකක් තමයි මේ item එක. පස්සේ අපි ගියේ බොම්බේ කුවත් ෂොප් එකට. ඒකට ගියේ අපේ රන්සේයට මොනා හරි ගන්න. ඉතින් මෙතන තියෙනවා එක එක ස්වීට් අයිටම්ස් ගොඩාක්. අපි ගත්තේ චොකලට් බ්‍රවුනිස් එකක්. ඉතින් අපි මේකත් try කරලා බලමු. ඊළඟට අපි try කරන්න යන්නේ මේකේ තියෙන famous drink එකක්. මොකද්ද මේක කියන්නේ නම මොකද්ද? Full jar soap. මේකේ තියෙනවා brother orange flavor එක තියෙනවා, mixed fruit එක තියෙනවා, black currant තියෙනවා, strawberry guava, strawberry තියෙනවා, අනිත් එක spicy flavor එක තමයි කොහොමද add වෙලා එන්නේ. ඒකට මේ අපි මේ special item flavor එකක් තියෙනවා. ඒකට add කරලා තමයි එන්නේ ඒක flavor. හරි okay thank you. Thank you so much. මෙතනට එන හැමෝම වගේ මේ ඩ්‍රින්ක් එක try කරනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම ආවොත් මේ ඩ්‍රින්ක් එක try කරන්න අමතක කරන්න එපා. ඔන්න එහෙනම් අපි වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ. අපි කයිලාස එකේ ගොඩක් දේවල් කෑවා. ඔබලා කයිලා try කරලා බලන්න. එහෙනම් අපි අද සමුගන්නවා. මේ Travelfreedom Kailasa